අයිවන් කියලා පිළිගන්නවාලා හැමෝම ඊකෙත YouTube channel එකේ Python video series එකේ 24 වෙනි වීඩියෝ එකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ if elif else කියන මෙන්න මේ concept එක ගැන. ඉතින් මීට කලින් වීඩියෝ එකකදී අපි කතා කරා මේ nested if ගැන. ඉතින් එතෙන්දී අපි කතා කරා if එකක් ඇතුලේ එහෙම නැත්නම් else එකක් ඇතුලේ ආය වතාවක් if එකක් ඇවිල්ලා චුට්ටක් සංකීර්ණ ප්‍රෝග්‍රෑම් එකක් හැදෙන්නේ කොහොමද කියලා. ඒ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. මොකද මේ වීඩියෝ එකට ඒක ගැන දැනුම අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඒ වීඩියෝ එක බලලා මේකට ඉන්න කියලා මම ආරාධනා කරනවා. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. මීට කලින් වීඩියෝ එකේදී අපි කතා කරා මෙන්න මේ උදාහරණේ. ටෙම්පරේචර් එක රීඩ් කරලා cold normal hot කියලා අවස්ථා තුන ප්‍රතිදානය කරන 20ට වඩා සමාන 20ට වඩා අඩු හෝ සමාන නම් cold කියලා එනවා. 20යි 30යි අතර 30ට වඩා සමාන වෙන අවස්ථාවලදී අපි normal කියලා කියනවා. ඒ වගේම 30ට වඩා වැඩි අනිත් සියලුම අවස්ථාවලදී අපි hot කියලා එනවා. මේක මම වැඩි පැහැදිලි කරන්න යන්නේ නැහැ. කලින් වීඩියෝ එකේදී අපි ගොඩාක් මේ ගැන කතා කරලා තියෙනවා. කලින් වීඩියෝ එකේදී මේ වෙනුවෙන් නිර්මාණය කරපු ප්‍රෝග්‍රෑම් එක තමයි ඔයාලට මේ දකින්න ලැබෙන්නේ. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එකම පොඩ්ඩක් දියුණු කරලා මේ else එක ඇතුලේ තව if එකක් නොදා elif කියලා අලුත්ම දෙයක් දාන හැටි ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. අපි මුලින්ම බලමු කොහොමද මේකේ syntax එක එහෙම නැත්නම් මේකේ කාරකය මොන විදිහට තියෙන්නේ කියලා. හරි. ඔයාලට මේ පේන්නේ if elif සහ else කියන ක්‍රමේ කාරකය නැත්නම් syntax එක සාමාන්‍ය විදිහටම අපි if එකක් දානවා. if එක ඇතුලේ කොන්දේසියක් දානවා. මේ කොන්දේසිය සත්‍ය වුණොත් මෙන්න මේ ඇතුලේ තියෙන කෝඩ් ටික ක්‍රියාත්මක වෙනවා. වැදගත්මදි. ඊට පස්සේ අපිට තව කොන්දේසියක් දාන්න පුළුවන් elif කියලා අලුත් පාර්ට් එකක් යටතේ. ඒ කියන්නේ උඩ කොන්දේසිය ක්‍රියාත්මක වුණේ නැත්නම් උඩ කොන්දේසිය සත්‍ය වුණේ නැත්නම් ඒ කියන්නේ සරලව කියනවා මෙතනින් ඇතුළට ගියේ නැත්නම් අපිට ආය වතාවක් තව කොන්දේසියක් චෙක් කරලා බලන්න මෙන්න මේ elif එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට උඩ කොන්දේසිය ඇතුළට ගියේ නැත්නම් උඩ එක ක්‍රියාත්මක වුණේ නැත්නම් දෙවනියට තියෙන මෙන්න මේ elif එක යටතේ තියෙන කොන්දේසිය බලනවා. ඒ කොන්දේසිය සත්‍ය නම් ඊට පස්සේ මේක ක්‍රියාත්මක වෙනවා. මේ විදිහට අපිට elif කිහිපයක් දාන්න පුළුවන්. මුලින්ම if එක බලනවා. if එක සත්‍ය වුණොත් ප්‍රශ්නයක් නැහැ. එතනින් ප්‍රෝග්‍රෑම් එක ක්‍රියාත්මක වෙලා ඉවර වෙනවා. ඒ if එක සත්‍ය නොවුනොත් යට තියෙන elif එක සත්‍යද? elif එක යටතේ තියෙන කොන්දේසිය සත්‍යද කියලා බලනවා. ඒක සත්‍ය නම් ඒක ඇතුළට ගිහිල්ලා ප්‍රශ්නයක් නැතුව ක්‍රියාත්මක වෙනවා. ඒකත් සත්‍ය නොවුනොත් ආයේ ඊළඟට තියෙන තව elif එකක් දාන්න පුළුවන්. අපිට ඒ elif එක යටතේ තව කොන්දේසියක් දාන්න පුළුවන්. ඒ elif එක ඒ කොන්දේසිය සත්‍ය නම් ප්‍රශ්නයක් නැහැ. ඒ elif එක ඇතුළට ගිහිල්ලා වැඩ කරනවා. මේ elif එකත් වැඩ කරන්නේ නැත්නම් තවත් elif එකක් අපිට අවශ්‍ය නම් දාන්න පුළුවන්. මේ විදිහට ඕන තරම් elif යොදා ගන්න පුළුවන් අපිට. එතෙන්දී ඒ elif එක යටතේ තියෙන කොන්දේසිය සත්‍ය නම් ප්‍රශ්න නැතුව ඒක ඇතුළට ගිහිල්ලා වැඩ කරනවා. ඒ කියන්නේ ඔයාලට තේරෙන්නේ නැති මේක වැඩ කරේත් නැත්නම් මේකත් වැඩ කරේ නැත්නම් මේකත් වැඩ කරේ නැත්නම් තමයි මේ කියන elif එක try කරන්නේ. මේ තියෙන elif එක වැඩ කරනවද කියලා බලන්නේ. උඩදී එක elif එකක් හරි එහෙම නැත්නම් මුල්ම if එක හරි වැඩ කරොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක ඇතුළට ගිහිල්ලා ක්‍රියාත්මක වෙලා ප්‍රෝග්‍රෑම් එක නතර වෙනවා. ඊට පස්සේ මේ ඔක්කොමලා වැඩ කරන්නේ නැත්තම් if ටික elif ඔක්කොම ටික if උඩම තියෙන if එකයි ඊට පස්සේ elif අපි හිතමු ගොඩක් තිබ්බත් මේ කිසිම if එකක් හෝ elif එකක් හෝ යටතේ දීපු කිසිම කොන්දේසියක් වැඩ කරන්නේ නැත්නම් අන්තිමට අපි දන්න else එක ඉන්නවා. මේ උඩ ඉන්න කිසිම කෙනෙක් වැඩ කරන්නේ නැත්නම් යට ඉන්න else එක අන්තිමට වැඩ කරන්න පටන් ගන්නවා. ඉතින් ඕක තමයි මෙතන තියෙන syntax එක. එහෙම නැත්නම් කාරකය වෙන්නේ. මම හිතන චූටි අයිඩියා එකක් එන්න ඇති කියලා. දැන් අපි මේක ප්‍රෝග්‍රෑම් කරලා බලමු. කලින් උදාහරණයම තමයි මම ප්‍රෝග්‍රෑම් කරන්න යන්නේ. මම මේ ටික අයින් කරනවා. ඔයාලට ඔන්න අපි temp කියලා variable එකක් හදලා තියෙනවා. මේකේ value එක මේ වෙනකොට අපි 25 කියලා මේක හදාගමු. මේක value එක 25 කියලා තියෙනවා. දැන් අපි කලින් වගේම normally පටන් ගන්නවා if එකකින්. මම අහනවා if එක ඇතුලේ මේ temp කියන variable එක කුඩාද එහෙම නැත්නම් සමානද 20ට වඩා. එහෙමනම් කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට පුළුවන් print කරන්න cold කියන එක. 20ට වඩා කුඩා හෝ 20ට සමානයි නම් අපිට cold කියලා print කරන්න පුළුවන්. දැන් තමයි වැදගත්ම දේ. else එකක් නෙවෙයි. දැන් අපි දාන්නේ elif කියලා අලුත් එකක්. මේ elif එකටත් අපි තව කොන්දේසියක් දාන්න ඕන. උඩ if එක යටතේ තියෙන කොන්දේසිය වැඩ කරන්නේ නැත්නම් elif එක යටතේ තියෙන කොන්දේසිය සලකලා බලන්න පුළුවන් අපිට. එහිම පස්සේ අපි අහනවා මේ temp කියන එක කුඩායිද කියලා කුඩායිද සමානයිද කියලා 30ට. හරි. දැන් 20ට වඩා කුඩා හෝ සමාන නැත්නම් අපිට බලන්න පුළුවන් 30ට වඩා කුඩා හෝ සමානයිද කියලා.
මෙතෙන්දි මම 30ට වඩා කුඩා හෝ සමානයි නම් මම මේක print කරනවා normal කියලා. හරි. ඊට පස්සේ මේ ඔක්කොම ඒ කියන්නේ if එක යටතේ තියෙන කොන්දේසියක් වැඩ කරන්නේ නැත්නම් elif එක යටතේ තියෙන කොන්දේසියක් වැඩ කරන්නේ නැත්නම් අපි දන්න අන්තිම කෙනා තමයි මේ else එක. අපිට පුළුවන් else එක යටතේ දෙන්න මෙතෙන්දි මම දෙනවා hot කියලා. හොට් කියලා දෙනවා. හරි. එතකොට ඔයාලට මේක තේරෙන්න ඕන මෙන්න මෙහෙම දෙයක්. if එක යටතේ කොන්දේසියක් තියෙනවා. මේ කොන්දේසිය සත්‍ය නම් ප්‍රශ්නේ නැතුව වැඩ කරනවා. ඒක වැරදිලාවත් සත්‍ය වෙන්නේ නැත්නම් මේ කියන්නේ මේ කොන්දේසිය අසත්‍ය වුණොත් ඊට පස්සේ අපි elif එක යටතේ තියෙන මෙන්න මේ කොන්දේසිය සලකලා බලනවා. ඒ කොන්දේසිය සත්‍ය නම් ප්‍රශ්නයක් නැහැ. එතනින් ඇතුළට ගිහිල්ලා මේක වැඩ කරනවා. මේ දෙකම if එක ඇතුළේ තියෙන කොන්දේසියත් elif එක ඇතුළේ තියෙන කොන්දේසියත් වැඩ කරන්නේ නැත්නම් අන්තිමට else එක මේ මොකුත්ම වැඩ නොකරනවා නම් අන්තිමට තියෙන else එක වැඩ කරනවා. ඉතින් ඒ නිසා else එකට කොන්දේසියක් ඕන වෙන්නේ නැහැ. මේක පටලවා ගන්න එපා. else එකට කිසිම වෙලාවක අපි කොන්දේසියක් දාන්නේ නැහැ. මොකද උඩ තියෙන if එකේ කොන්දේසියයි elif එකේ කොන්දේසියයි දෙකම වැඩ නොකරනවා නම් වෙන කරන්න දෙයක් නැත්නම් තමයි else එකට එන්නේ. ඒ නිසා else එකට කොන්දේසි දාන්න යන්න එපා. හරි. ඔන්න එහෙනම් අපි ප්‍රෝග්‍රෑම් එක ලියලා ඉවරයි. අපිට දැන් පුළුවන් මේක පොඩ්ඩක් රන් කරලා බලන්න වැඩ කරනවද කියලා. ඔව් ඔයාලට පේන ඇති normal කියලා output එක ඇවිල්ලා තියෙනවා. මොකද temperature එක 25යි. ඉතින් 25 කියලා කියන්නේ 30ට වඩා අඩුයි ඉස්සර වඩා වැඩි. එහෙනම් මේක normal කියලා එනවා. අපිට පුළුවන් මේකේ value එක 35ක් වගේ දීලා බලන්න. 35ක් වගේ දීලා බැලුවොත් ඔයාලට පේනවා ඇති hot කියලා එනවා. මොකද 30ට වඩා වැඩි අවස්ථාවකට තමයි එතකොට මේක අයිති වෙන්නේ. දැන් මේක hot කියලා ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි තව මේක 35 නෙමෙයි මේක 15 වගේ පොඩි වැලියු එකක් දාලා බලමු. එතකොට ඔයාලට පේනවා ඉතින් මේක cold කියලා. මොකද 20ට වඩා අඩු අවස්ථාවෙන් ගිහිල්ලා මේක cold කියලා output වෙලා තියෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති සරලවම කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මම විශ්වාස කරනවා අපේ කලින් වීඩියෝ එකත් ඔයා බලලා හිටියනම් ඒ වගේම මේ වීඩියෝ එකත් පැහැදිලිව බැලුවා නම් අනිවාර්යයෙන්ම මේ ගැන දැන් හොඳ අවබෝධයක් ඔයාලට තියෙන්න ඕන කියලා මම විශ්වාස කරනවා. කොහොම නම් ප්‍රශ්න ගැටලු තියෙනවා නම් කමෙන්ට් කරන්න. අපේ group වලට එකතු වෙලා අපිට ඔයාලට පුළුවන් අපේ ප්‍රශ්න ගැටලු කතා කරගන්න. ඒ වගේම තමයි අපේ social mediaත් එක්ක එකතු වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම එකතු වෙන්න. හැමදේම link අපි පල්ලෙහා description එකේ දාලා තියෙනවා. channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. මම ආයේෂ් eketha YouTube channel එක වෙනුවෙන්